මේ ඉන්නේ ලෝකේ ජනප්‍රියම YouTuber ඒ Mr Beast. Youngest wins 456 grand. This is a 250 Me are the most expensive cars whizzing around the track. I want to show you the next car. මගේ ලොකු ආසාවක් තමා මිස්ටර් බීස්ට් එක්ක කතා කරන එක. මං හැම විදියකටම try කරා මිස්ටර් බීස්ට්ව කන්ටැක්ට් කරගන්න. හැබැයි වැඩේ ලේසි වුණේ නං නෑ. මිස්ටර් බීස්ට් මැසේජ් කරා, එයාගේ වෙබ්සයිට් චෙක් කරලා ඒවටත් මැසේජ් දැම්මා. ඒ කිසි දෙයකට මිස්ටර් බීස්ට් රෙස්පොන්ස් නම් කරේ නෑ. ඉතින් මිස්ටර් බීස්ට්ගේ අවධානය ගන්න පුළුවන් ලොකුම වැඩේ තමයි එයා වෙනුවෙන් මොකක් හරි දෙයක් කරන එක. ඉතින් මං බැලුවා මිස්ටර් බීස්ට් වෙනුවෙන් කට්ටිය මොනවද කරලා තියෙන්නේ කියලා. කස්ටම් කාර් එකක්, කස්ටම් 3D logo එකක්, කස්ටම් ප්ලේ බටන් එකක්. ඉතින් මට හිතා ගන්න බැරි වුණා මං මොකක් කරන්නද කියලා. මම සෑහෙන වෙලා කල්පනා කරා, මොකද කවුරුත් මේක නොකරපු දෙයක් වෙන්නත් ඕනි. ඒත් එක්ක මට ආව හොඳ අයිඩියා එකක් තමා මිස්ටර් බීස්ට් වෙනුවෙන් අඩි ගාණක් ලොකු සරුංගලයක් හදන එක. හැබැයි ලොකුම ප්‍රශ්නේ තමා මේක වෙන්නේ ඔක්තෝබර් මාසේ. ඒ කියන්නේ සරුංගල් මාසේ ඉවරයි. මේ වගේ මාසෙක සරුංගලයක් උඩ ඇරියොත් ගමේ මිනිස්සු ටික එහෙමයි කියලා වැඩේ අතැරලා දාන්නත් බෑ. One eternity later. Yo guys, මං ගැම්මට බඩු ටික හොයන්න එළියට බැස්සා. ඉතින් ඔයාලට පේන ඇති මේ ඉන්නේ මං ඉන්න ස්පොට් එක. මේ වගේ තැනකින් කිතුල් පිටි උණ බට හොයනවා කියන්නේ වැඩේ ලේසි නෑ හැබැයි. අම්මට සිරි වෙන ගාන්නේ මේක. මේ කිතුල් පිට්ටා කපන්න නම් අනිවාර්යෙන් කේක් එකක් ඕන වෙයි. කේක් එකක් හදමු යාළුවේ. 2,000 years later. මේ තියෙන ගයිස් මම කපපු උණ පටියයි ඒ බැලන්ස් කරපු කිතුල් පිටි ටිකයි ඒ ටික. The next day. මේ තියෙනවා ගයිස් මිස්ටර් බීස්ට්ගේ ලෝගෝ දෙක. ඉතින් මේ දෙක ඉතින් සරුංගලයට ආලෝක කරන්න තමා තියෙන්නේ. අපි එහෙනම් මේක කපාගෙන වැඩෙන් සෙට් වෙමු. කපපු කොළ ටික ඔක්කොම අලුව ගත්ත ලස්සනට. දැන් ඉතින් මේ සරුංගලයට දාගන්න තමා මේ ටික තියෙන්නේ. මොන මං තව පොඩ්ඩක් වැඩේ ලස්සන කරා ඔයාලට පේනවා ඇති. දැන් ඉතින් මේ කෙලින්ම අලුව ගන්න තමා තියෙන්නේ. Day 3. ඔන්න ගයිස් අපේ වීඩියෝ වලට අලුත් සහායකයෙක් එකතු වුණා. ඉතින් මොකද නම? තිමිර. හායි කියනවා. තිමි හායි. හායි. හරි මෙයාගේ නම තිමිර ජයසංග. හරි අපි එහෙනම් වීඩියෝ එක සෙට් වෙමු. සරුංගලේ අලවලා ඉතුරු කෑලි ටික අයින් කරන් තමයි තියෙන්නේ. ඕකේ. ඔන්න ගයිස් පේනවනේ කොල්ල වැඩ. මෙන්න මෙයා විතර රැලි කපනවා එයාට. ඉතින් අපි මෙන්න මේ මෙතන තමයි හදන්න හිතන් ඉන්නේ. කේස් එක ඇවිල්ලා හුලං කේස් එක තමයි. නැත්තම් මෙතන හදන්න පුළුවන්. අපි බලමුකෝ අපි වැඩේ සෙට් වෙමු. ගායිස් අපි මිස්ටර් බීස්ට් වෙනුවෙන් හදපු සරුංගලේ 100%ක් දැන් වැඩ ඉවරයි. දැන් ඉතින් උඩ යවන්න තමයි තියෙන්නේ. ඉතින් මිස්ටර් බීස්ට් 435 subs, congratulations. Guys ඔන්න මේ අපි දැක්කනේ සරුංගලේ පේන්න තියෙනවද දන්නේ නෑ, කට්ට අව්වේ ගයිස් පේන්නේ නෑ. මේ තියෙන්නේ ගයිස් ඔන්න ඔක තමයි සරුංගලේ. ඔන්න අපි එහෙනම් මිස්ටර් බීස්ට් වෙනුවෙන් වැඩේ කරා. ඉතින් ගොඩක් සතුටුයි. තිමිර ඔයාලටත් ස්තුතියි මේ වෙනුවෙන් අපිට සප් එකක් දුන්නාට. ඉතින් මේ පේනවා ඔයාලට සරුංගලේ තියෙනවා ලස්සනට. ඉතින් උදව් කරපු හැමෝටම බොහොම ස්තුතියි. මේක අනිවාර්යෙන් මිස්ටර් බීස්ට් පේන්න ෂෙයා කරන්න. ඒක තමයි ඔයාලගෙන් ඉල්ලන ලොකුම උදව්ව. එහෙනම් ගයිස් අපි ඊළඟ නෙක්ස්ට් වීඩියෝ එකෙන් හමු වෙමු. ඔයාලා සියලු දෙනාට ජය වේවා.